ඒකට මොන සාධනෙ පිළිගන්නවා. ඉතින් කාලෙක පස්සේ අපි ආපහු හම්බුලා තියෙනවා වීඩියෝ එකකින්. මම ඔයගලන්ට හදන්න යන්නේ අලුත් විදේශික කෑම. ලංකාවේ හැමෝම දන්න කියන කෑම තමයි කොත්තු රොටි කියන්නේ. එහෙම නැත්නම් අපි කොත්තු කියලා කියනවා ලේසියට. කොත්තු රොටි හදන්න සාමාන්‍ය ගෝතම්බර රොටියකින්. ඒ වුණාට මම අද ඔයගලන්ට හදන්නේ කොත්තුවක්ම තමයි. ඒ වුණාට ඒකේ කොත්තු රොටි වෙනුවට ඒකත් අපි හදන්නේ කඩලෝනි. එහෙනම් අපි වැඩි වේලාවක් ගන්න නැතුව වීඩියෝ එකට යමු. ඊට ඉස්සෙල්ලා මම ඔයගලන්ට මතක් කරන්න කැමතියි ඔයගොල්ලෝ මගේ channel එක subscribe කරලා නැත්නම් ඒකත් subscribe කරන්න. ඒකම මාව follow කරන්න පුළුවන් Facebook එකේනුයි Instagram එකේනුයි. Facebook එකේ නම් ඔයගොල්ලෝ Chefas Cafe කියලා type කරොත් මාව හොයන්න පුළුවන්. ඒ වගේම මගේ group එකක් තියෙනවා Chefas Cafe official. ඔයගොල්ලන්ට මේ හැම ක්‍රමයකින්ම මාත් එක්ක එකතු වෙන්න පුළුවන්. මගේ videos නාදන්න පුළුවන්. එහෙනම් අපි යමු අපේ වීඩියෝ එකට. මම මුලින්ම කරන්න යන්නේ ඊයේ පෙඟෙන්න දාලා තිබ්බ කඩලේ කරන් ලිපේ තියලා ඒක තඹ ගන්න එක. ඊයේ මම කඩල පෙඟෙන්න දාද්දී ඒකට මම බේකින් පවුඩර් ටිකකුත් දැම්මා. මොකද බේකින් පවුඩර් දාපුවම කඩලවල ප්‍රමාණය ලොකු වෙනවා. එතකොට අපිට සාමාන්‍යයෙන් නිකන් වතුරෙන් පෙඟෙන කඩල වලට වඩා බේකින් පවුඩර් ටිකක් දාලා ඒකෙන් පෙඟෙන කඩල වල සයිස් එක ලොකුයි. ඔයගලන්ට පේනවා මම පෙන්නන්නම් ටිකක්. මේ තියෙන්නේ සාමාන්‍ය මේ වගේ තමයි කඩලයට ඒක සයිස් එක. කඩල තැම්බෙන්න අවශ්‍ය කරන වතුර ප්‍රමාණය මම ඒකට තියලා තියෙන්නේ. ඉතින් ඒක පෙඟිලා තියෙන හින්දා ඉක්මනට තැම්බෙයි කියලා මම හිතනවා. මේ කඩලයට මේ වගේ ප්‍රමාණයට ආපුවාම ඒකට ලුණු ටිකක් ඇඩ් කරගන්න. මුලින්ම භාජනය ලිපේ තියාගන්නවා. ඒක තියාගෙන ලිපේ ගින්දර වැඩි කරගෙන අපි ඒකට මුලින්ම ඇඩ් කරනවා ඔයිල් ටික. සාමාන්‍යයෙන් මම යූස් කරන්නේ ඔලිව් ඔයිල්. මොකද අනිත් ඔයිල් වර්ග වලට වැඩිය ඔලිව් ඔයිල් යහගුණ වලින් හොඳයි. ඔයගලන්ට සාමාන්‍ය ඔලිව් උනත් පාවිච්චි කරන්න පුළුවන් මේකට. ඔයගලන්ට පොස්දායි ඔයිල් වර්ග පාවිච්චි කරන්න ඕන නම් ඔයගලන්ට පුළුවන් avocado oil use කරන්න. එහෙම නැත්නම් grape seeds oil use කරන්න. කොහොම නමුත් මම use කරන්නේ olive oil. හරි. මම මුලින්ම තෙල් ටිකක් ලිපේ තියලා ඒකට බිත්තර ඇඩ් කරගන්න යන්නේ. තව තෙල් ටිකක් ඕනේ මම හිතන්නේ. තෙල් එක රත් වුණාට පස්සේ මම බිත්තර ටික දානවා ඒකටම. ඒකටලා ඉස්සරහට මේක කරකව ගන්නවා. ඊළඟ බිත්තර ටික එක සමානව පුංචි පුංචි කෑලි වලට කැඩෙනවා. බිත්තර ටික තැම්බුනහම මම මුලින්ම ඇඩ් කරන්නේ ginger garlic paste එක. ඒ කියන්නේ ඉඟුරුයි සුදු ලුණුයි තලාගත්ත paste එක. මම මේක දාගන්නවා මේකට. දාලා ඒක හොඳින් මික්ස් කරගන්නවා. ඊට මම මේකට එකතු කරනවා රම්පේ කරපිංච ටික. රම්පේ කරපිංච ඉවර කරපිංච විතරයි රම්පේ නෑ මේකේ. ඊළඟට මම ලුණු ටිකක් මේකට එකතු කරගන්නවා. දැන් මම කැරට් ටිකක් එක්ක හොම කරගන්න යන්නේ. දැන් මම මේකට එක්කව කරගන්න කෑලි මිරිස්. කෑලි මිරිස් වාට අවශ්‍ය ප්‍රමාණයට දාගන්න පුළුවන්. ඔයා ගොඩක් සැරට කැමති නම් සැරට දාගන්න පුළුවන්. ඒක ඔයාගේ ප්‍රමාණය අනුව ඊළඟට ලුණු
ගම්මිරිස්, soya sauce, fish sauce, ඒ වගේම අන්තිමට කව කරගන්නවා ටොමාටෝ පේස්ට් එකෙන් හැන්දක්. හැඳි කමාරක් විතර. ඊට පස්සේ මම මේකට සව් කරගන්නවා ලීෆ් චිකන්. මෙහෙම විනාඩියක් විතර කුක් වුණාට පස්සේ රස පදමල තියෙනවා. මෙහෙම විනාඩියක් විතර කුක් වුණාට පස්සේ අපි ඇඩ් කරගන්නවා මේකට තම්බපු කඩල ටික. දැන් ඔයගොල්ලන්ගේ කොත්තු හදාගෙන ඉවරයි. අන්තිමට මේකේ අත බලලා ගම්බිරිස් මදිනා කව කරගමු. දැන් මල්ලි පරිමාණය යන්නේ.